ඩිංගු ඔස්ට්‍රේලියාවේ ප්‍රමුඛ විලෝපිකය. විද්‍යාත්මක පර්යේෂණවලට අනුව ඩිංගෝගේ ජානවලින් කියන කතාවට සම්පූර්ණයෙන්ම පටහැනි දෙයක් තමයි ඒ ඩිංගෝව රැගෙන ගිය නාවිකයාගේ ජාන කියන්නේ. විද්‍යාත්මක පර්යේෂණවල ප්‍රතිඵල හරිම පරස්පරයි. ජ්‍යාමිතික ශුද්‍ර ශිලාමයවල තවත් ප්‍රශ්නය සංකීර්ණ කරනවා. බලංගොඩ මානවයාගේ ශුද්‍ර ශිලාමයවල සහ ඔස්ට්‍රේලියාවේ වසර 4000කට පෙර තිබූ බැක් ශිලාමයවලම් අතර තාක්ෂණයෙන් සහ නිමාවෙන් පුදුමාකාර සමානකමක් තියෙනවා. දකුණු ආසියානු දඩයම්කරුවන්ගේ SASG ජාන ඉන්දියානු AASI ජාන ලෙස වැරදියට ලේබල් කිරීම නිසා මේ ප්‍රශ්නය තවත් සංකීර්ණ වුණා. අද අපි සූදානම් වෙන්නේ මේ පැටලුණු නූල් බෝලය ලියන්නයි. මෙම සතුන් ඔස්ට්‍රේලියාව දෙසට ගමන් කර ඇත්තේ ප්‍රධාන රළ දෙකක් ලෙසයි. පළමු රළ වසර 8000කට 5000කට පෙර සිදු වුණා. දෙවන රළ වසර 4000කට පමණ පෙර සිදු වුණා. මේ තමයි වඩාත්ම තීරණාත්මක අවස්ථාව. 2013 දී ප්‍රකාශිත පියුගැච් වාර්තාවට අනුව ඔස්ට්‍රේලියානු ආදිවාසීන්ගේ ජානවලට 11%ක දකුණු ආසියානු ජාන එකතු වෙන්නේ හරියටම මේ කාලයේදී. මේ කාලයේ ඒ කියන්නේ අවුරුදු 4000කට පෙර ඔස්ට්‍රේලියාවේ තවත් වෙනස් විශේෂ දෙයක් නිරීක්ෂණය වෙනවා. ජ්‍යාමිතික ශුද්‍ර ශිලා මෙවලම් පෙර නොවූ විරූ ලෙස වැඩි වෙනවා. මේවාට ඔස්ට්‍රේලියාවේදී කියන්නේ බැක් ටූල්ස් කියලයි. දකුණු ආසියානු ජාන පැමිණීම, ශුද්‍ර මෙවලම් වල ශීඝ්‍ර වර්ධනය සහ ඩිංගෝගේ පැමිණීම යන මේ සිද්ධීන් තුනම එකවර සිදුවීම අහම්බයක් වෙන්න විදිහක් නැහැ. මේ ඔස්ට්‍රේලියානු ජ්‍යාමිතික ශුද්‍ර ශිලා මෙවලම් එනම් බැක් ශිලා මෙවලම් සහ බලංගොඩ ජ්‍යාමිතික ශුද්‍ර ශිලා මෙවලම් අතර ඇති සමානකම් කොතරම් ප්‍රබලද කියනවා නම් බොහෝ පර්යේෂකයන් මේවා ඍජු සංස්කෘතික සම්බන්ධතාවයක් නිසා ඇති වූ බවට මත පළ කරනවා. නමුත් මෙතනදී එක ප්‍රහේලිකාවක් මතුවෙනවා. ඩිංගෝගේ ජාන පරීක්ෂා කිරීමේදී A29 නමින් හඳුන්වන විශේෂිත ජාන සලකුණක් ප්‍රමුඛ ලෙස හමු වෙනවා. පුදුමය නම් මෙම සලකුණ ලංකාවේ හෝ ඉන්දියාවේ ගැමි බල්ලන් තුල විශාල වශයෙන් දක්නට නොලැබීමයි. ඩිංගෝගේ මුල්ම ඥාතීන් මීට වසර 6000කට පමණ පෙර ලංකාවට පැමිණි ආකාරය ගැන මම මගේ ඩිංගෝ ගැන කරපු පළමු වීඩියෝවෙන් විස්තර කරා. එය ඔබ නරඹා නැතිනම් මෙම වීඩියෝ අවසානයේ එය නරඹන ලෙස මම යෝජනා කරනවා. නාවිකයා ගියේ දකුණු ආසියාවෙන් නම් මේ ඩිංගෝගේ ජාන වෙනසට හේතුව මොකක් වෙන්න පුළුවන්ද? මේට පිළිතුර තිබෙන්නේ අපේ මුතුන් මිත්තන් කළ ඒ සුවිශේෂී මුහුදු ගමන තුලයි. ඔවුන් ලංකාවෙන් පිටත් වී කෙලින්ම ඔස්ට්‍රේලියාවට ගියේ නැහැ. ඒ වගේම ඔවුන් ලංකාවෙන් බල්ලන් අරගෙන ගියෙත් නැහැ. ඔවුන් ඉන්දුනීසියාව අසල පිහිටි නැවතුම් පොලක කෙටි කාලයක් නතර වුණා. එහිදී ඔවුන්ට හමු වූයේ ඒ වන විටත් ඈත පෙරදිග හෝ වෙනත් නැගෙනහිර ආසියානු බල්ලන් සමග මිශ්‍ර වී සිටි දක්ෂ දඩයම් බල්ලන් පිරිසක්. අපේ ආදි නාවිකයන් මේ බල්ලන් සමග මිත්‍ර වී ඔවුන්ව තමන්ගේ ගමනට එකතු කරගත්තා විය හැක. අපි මෙය කෙටි නැවතුමක් ලෙස හඳුන්වන්නේ ඇයි? අපේ මුතුන් මිත්තන් එහි පරම්පරා ගණනාවක් පදිංචිව සිටියා නම් ඔවුන්ගේ ජානත් එම ප්‍රදේශයේ අය සමග එනම් නැගෙනහිර ආසියානු අය සමග මිශ්‍ර විය යුතුයි. නමුත් පියුගාච්ගේ වාර්තාව පෙන්වන්නේ ඔස්ට්‍රේලියාවට ගිය මිනිසුන්ගේ ජානවල නැගෙනහිර ආසියානු ජාන නැති බව. ඔස්ට්‍රේලියානු ආදිවාසීන්ගෙන් හමුවන්නේ 11%ක පිරිසිදු දකුණු ආසියානු ජාන පමණයි. මින් පැහැදිලි වන්නේ ඔවුන් එහි රැඳී සිටියේ ඉතා කෙටි කාලයක් බවයි. ඔවුන්ට අවශ්‍ය වූයේ නැවුම් ජලය, ආහාර සහ නව දඩයම් සගයන් පමණයි. ඔවුන් ඌරන් හෝ කුකුලන් වැනි ගොවිපළ සතුන්වත් රැගෙන ගියේ නෑ. එය හුදෙක්ම දඩයම්කරුවන්ගේ සංක්‍රමණයක්. ජ්‍යාමිතික ශුද්‍ර ශිලා මෙවලම් අපේ බලංගොඩ මානවයාගේ මෙවලම් වලට සමාන වුණත් මෙහිදී විද්‍යාඥයන්ට එක් තීරණාත්මක සාධකයක් මගහැරුණා. ඒ තමයි ශ්‍රී ලංකාවේ වැඩි ජනතාව. විද්‍යාඥයන් මෙම වසර 4000ක් පැරණි ජානමය සම්බන්ධතාවය ඉන්දියාවේ වෙසෙන පුරාණ දකුණු ආසියානු දඩයම් සාම්ප්‍රදායික ගෝත්‍රිකයන්ගේ ජාන සමග විතරක් සසඳා ඒවා ඉන්දියානු ජාන ලෙස නම් කරා. ඒ ඇයි? එකල ලංකාවේ ආදිවාසී ජාන පිළිබඳ ප්‍රමාණවත් ගැඹුරු අධ්‍යයනයන් සිදු නොවීමත්
දකුණු ඉන්දියාව පිළිබඳ පමණක් වැඩි අවධානයක් යොමු වී තිබීමත් මේට ප්‍රධාන හේතුවක් වන්නට ඇති. නමුත් 2024-2025 වසරවල සිදු කළ නවතම ජාන පර්යේෂණවලින් හෙළිවන්නේ මෙම SAHG පුරාණ දකුණු ආසියානු දඩයම් සම්ප්‍රදායික ජානමය සංරචකය වඩාත් පිරිසිදුව සහ ප්‍රබලව ලංකාවේ වැඩි ජනතාව තුළ පවතින බවයි. එපමණක් නොවේ. පුරාණ ඉන්දියානු ජනතාව හා අපේ වැඩි ජනතාවගේ ජාන අතර ඉතා කිට්ටු සම්බන්ධයක් තියෙනවා කියලත් ඔප්පු වෙලා තියෙනවා. ඒ සම්බන්ධය ඇතිවන්නේ බලංගොඩ මානවයා හරහායි. එපමණක් නොවේ. කාලයාගේ ඇවෑමෙන් කොතරම් ජානමය මිශ්‍රවීම් සිදු වුවත් වර්තමාන සිංහල ජනතාව තුළද මෙම බලංගොඩ මානව උරුමය සුවිශේෂී ප්‍රතිශතයකින් තවමත් ශේෂ වී ඇති බව දැන් සොයාගෙන තියෙනවා. නමුත් නාමකරණයේදී විද්‍යාඥයන් අතින් විශාල අතපසුවීමක් සිදු වුණා. මෙම ආදිතම දකුණු ආසියානු දඩයම්කරුවන්ගේ ජානමය සංරචකය ඔවුන් මුල් කාලයේ නම් කළේ AASI Ancient Ancestral South Indian එනම් ආදිතම පූර්වජ දකුණු ඉන්දියානු ජාන ලෙසයි. එයට හේතුව මුල් කාලයේ පර්යේෂණ බොහෝමයක් දකුණු ඉන්දියාව කේන්ද්‍ර කරගෙන සිදු කිරීමයි. නමුත් දැන් සොයාගෙන තියෙනවා මෙම ජානමය උරුමය දකුණු ඉන්දියාවට පමණක් සීමා වූවක් නෙමෙයි කියලා. ශ්‍රී ලංකාව, නේපාලය, පාකිස්තානය සහ උතුරු ඉන්දියානු ගෝත්‍රිකයන් තුලත් මෙම ජාන පවතිනවා. එබැවින් මේ එක් කලාපයකට පමණක් බර නො වූ SAHG South Asian Hunter Gatherer ලෙස වඩාත් නිවැරදිව නම් කළ යුතුයි. මේ AASI යෙදුම ඉවත් කරලා නිවැරදි SAHG යෙදුම භාවිතා කරන විට ශ්‍රී ලංකාව ගැන මීට වඩා වැඩි අවධානයක් ලැබේවි. අපේ බලංගොඩ මානවයාගේ මේ මුහුදු ගමන ගැන නිවැරදි තොරතුරු සොයා ගනීවි. ඉතින් අදින් වසර 4000කට පෙර ඔස්ට්‍රේලියාවේ ඇති වූ ඒ දැවැන්ත සංස්කෘතික සහ ජානමය වෙනසට හේතුව අපේ මේ කුඩා දිවයින බව පෙන්වන සාක්ෂි බොහෝමයක් තියෙනවා. ඉදිරියේදී කරන පර්යේෂණවලට අපේ වැඩි ජනතාවගේ ජාන සම්බන්ධ කරගත් විට මේ පටලැවිල්ල ලියා ගන්න පුළුවන්. විද්‍යාව සහ ඉතිහාසය එකතු වූ විට මෙවැනි අපූර්ව රහස් හෙළි වෙනවා. මේ වගේම තවත් ලිහා නොගත් ඓතිහාසික නූල් බෝලයක් සමගින් අපි නැවත හමු වෙමු. ඔබට ජයෙන් ජයම වේවා.